iBon කියලා පිළිගන්නවා ලකයා YouTube channel එකට ඔයාලා හැමෝම ඔන්න නම් තව අලුත් වීඩියෝ එකක් කරගෙන ආවා ලකයා YouTube channel එකේ tech and trick segment එකේ. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද ඔයාගේ phone එකේ කැමරාව ඔයාගේ computer එකේ එහෙම නැත්නම් laptop එකේ webcam එක විදියට පාවිච්චි කරන්නේ කොහොමද කියලා තමයි අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ. ඊට කලින් ඔයාලට කියන්න ඕන මේක පාවිච්චි කරන්න ඔයාගේ computer එකේ Wi-Fi connection එක වැඩ කරන්න ඕන. ඒ කියන්නේ computer එකේ Wi-Fi තියෙන්න ඕන. ඔයා laptop එක use කරන්න අනිවාර්යෙන් Wi-Fi තියෙන්න ඕන. තියෙනවා. ඒ නිසා ඒ ගැන බය වෙන්න එපා. ඔයා කම්පියුටර් එකේ නැත්නම් PC එක මේ වැඩේ කරනවා නම් ඔයාලා Wi-Fi adapter එකක් අරගෙන කඩෙන් අරගෙන ඒක කනෙක්ට් කරලා මේකෙන් Wi-Fi කම්පියුටර් එකට දාගන්න වෙනවා. එහෙම නැත්නම් මේක කරන්න බෑ. ඉස්සෙල්ලාම කියන්න ඕන. එහෙනම් අපි වැඩේට බහිමු. ඉස්සෙල්ලාම ඔයාගේ ෆෝන් එක ෆෝන් එක කනෙක්ට් කරගන්න. ඉස්සෙල්ලාම ඔයාගේ ෆෝන් එකට ඔයා ඩවුන්ලෝඩ් කරගන්න ඕන මෙන්න මේ app එක. iReun webcam කියන එක මේ app එක download කරගන්න. ඊට පස්සේ මෙන්න මේ software එකක් download කරගන්න ඕන. iReun webcam එකේම software එක app එකේම software එක මම description එකේ link එක දාලා තියන්නම්. දෙකේම app එකේ software එකේ දෙකේම link එක දාලා තියන්නම් description එකේ. ඔයාලා download කරගන්න. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ඔයාගේ phone එක USB debugging එක කියන්නේ ඔයාගේ phone එක USB cable එක කරා computer එකට හරි laptop එකට හරි connect කරගන්න. connect කරලා ඉවර වෙලා develop option වලට යන්න. මම කලින් වීඩියෝ එකේ මේ කියන්නේ මේ screen එක phone එකේ screen එක computer ගන්න කියලා දෙන වීඩියෝ එකේ develop option on කරලා USB debugging on කරන්නේ කොහොමද කියලා දීලා තියෙනවා. ඔයාලා ඒක බලලා නැත්නම් ඒක බලලා එන්න. ඊට පස්සේ ඔයාලට දැනගන්න පුළුවන් කොහොමද USB debugging on කරන්නේ කියලා. develop option වලට ගිහිල්ලා USB debugging on කරගන්න අනිවාර්යෙන්. ඊට පස්සේ ඔයා USB debugging on කරලා ඉවර වෙලා කියන්නේ කේබල් එක කම්පියුටර් එකට ගහලා USB debugging on කරලා ඉවර වෙලා ඔයා අනිවාර්යෙන්ම hotspot මම on කරලා තියෙන්නේ. hotspot හරහා ඔයාගේ කම්පියුටර් එක කනෙක්ට් කරගන්න Wi-Fi. ඒක තමයි මම කලින් කිව්වේ. ඔයා ගාව laptop එකක් තියෙනවා නම් ගොඩක් ලේසි. මොකද laptop වල laptop වල Wi-Fi inbuilt එනවා. හැබැයි computer වල PC වල එහෙම එන්නේ නැහැ. ඔයාලට PC එකක් නම් තියෙන්නේ ඔයා Wi-Fi adapter එකක් අරගෙන Wi-Fi දාගන්න. මොකද මේක connect කරන්න cable එකෙමුත් connect කරලා USB debugging on කරගන්නත් ඕන. ඒ වගේම Wi-Fi හරහා hotspot හරහා computer connect කරගන්නත් ඕන. ඊට පස්සේ ඔයාගේ app එක open කරගන්න. ඊට පස්සේ ඔයාගේ app එක open කරන්න. මෙන්න මේ app එක open කරගත්තට පස්සේ දැන් ඔයාලට පේනවා ඇති වැඩ කරනවා මේක. වැඩ කරේ නැත්නම් ඉස්සරහින් ඉර එකක් වැඩනවා connect වෙලා නැහැ කියලා මේක වැඩ කරනවා. අපි වැඩද කියලා හරියටම බලාගමු. ඔයා software එක open කරගන්න දැන්. app එකේ software එක open කරගන්න. හරි software එක open කරගත්තට පස්සේ ඔයාලට පේනවා ඇති cam එක වැඩ කරනවා. phone එකේ කියන්නේ computer එකේ මගේ laptop එකේ webcam එක විදියට ෆෝන් එකේ කැමරාව දැන් වැඩ කරනවා. ඔයාලට පේනවා ඇති මම කනෙක්ට් කරලා තියෙන USB හරහා. ඒ වගේම hotspot හරහාත් කනෙක්ට් කරලා තියෙන දෙකම කනෙක්ට් කරන්න ඕන කලින් කිව්වා වගේ. දැන් වැඩ කරනවා. දැන් ඔයාලට පුළුවන් ඕන දෙයකට ඒ කියන්නේ zoom හරහා මොකක් හරි online class එකක ඉන්නවා නම් එහෙම නැත්නම් ඔයා YouTube එකට වීඩියෝ රෙකෝඩ් කරනවා නම් live stream කරනවා නම් ඔයාලට පුළුවන් ඕන තැනකට මේ කැමරාව apply කරගන්න. මම උදාහරණයක් පෙන්නන්නම්. කොහොමද කරන්න කියලා. මම OBS Studio එකේ උදාහරණයක් පෙන්නනවා. OBS Studio අරගෙන OBS Studio විතර නෙවෙයි Zoom app එක Zoom software එක Skype software එක ඕන එකකට ඔයාලට මෙන්න මේ කැමරාව කියන්නේ ෆෝන් එකේ කැමරාව සෙට් කරන්න පුළුවන්. ඒ කැමරාව මොකක්ද කියලා හැම software එකේම manually අහනවා. ඒ කියන්නේ අපිට දාගන්න පුළුවන්. එතන මේ iReun webcam කියන එක තෝරලා දෙන්න. එතකොට ඔයාලට පුළුවන් මේ cam එක ෆෝන් එකේ cam එක use කරන්න. මම OBS එකේ හරහා පෙන්නන්නම්. OBS එකේ මෙතනින් source link ගන්න ඕන. මම මේකෙන් තමයි screen record කරන්නේ. video capture device ගන්න. මගේ laptop එකේ මෙන්න cam එක තමයි මේ පෙන්නන්නේ. දැන් ඔයාලට මෙන්න මෙතන device කියලා තියෙනවා. මෙන්න මේ device කියන තැනින් ඔයාලට අපේ කියන්නේ අපි දැන් connect කරගත්ත webcam එකේ නම පෙන්නනවා. ඒ කියන්නේ cam එකේ software එකේ නම පෙන්නනවා. iReun webcam කියන එක පෙන්නනවා. මෙතන device එකේ ඒක දෙන්න. ඒ දුන්නාට පස්සේ ඔයාලට පේනවා ඇති. දැන් වැඩ කරන්නේ අපේ මේ software මේ අපි set කරගත්ත අපි external ගහගත්ත කියන්නේ phone එකේ webcam එක phone එකේ cam එක තමයි webcam එක විදියට
දැන් මේකේ වැඩ කරන්නේ. ඔයාලට පේනවා ඇති අපිට OBS එකේ ඕන තැනක මේක ඇඩ්ජස්ට් කරලා දාන්න පුළුවන්. මම ඉස්සරහට webcam එකත් එක්ක තමයි වීඩියෝ ගන්න බලාපොරොත්තු වෙන්නේ. දැම්ම නෙවෙයි. ඔයාලට පුළුවන් මේ වගේ ඔයාගේ live stream එකක් කරද්දී එහෙම නැත්නම් YouTube එකේ වීඩියෝ එකකදී මේ වගේ ඊට පස්සේ Zoom meeting එකකදී ඕන එකකදී මේ වගේ ඔයාලට පුළුවන් ඔයාගේ cam එක තෝරලා දෙන්න. මම පෙන්නනවා OBS එකෙන් උදාහරණයක් විදිහට අරගෙන. එහෙනම් මම හිතනවා ඔයාලට මේක තේරෙන්න ඇති කියලා. එහෙනම් තව අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් මගේ WhatsApp එකට එහෙම නැත්නම් මම WhatsApp එකේ නම්බර එක දාලා තියෙනවා description එකේ. ඔයාලට message එකක් දාන්න පුළුවන්. මගේ WhatsApp නම්බරේ. එහෙම නැත්නම් ඔයාලට මගේ personal account එක තියෙනවා ලක්ෂාන් සචිර. එහෙම නැත්නම් අපේ page එක තියෙනවා ලකයා. ඊට පස්සේ අපේ group එකක් තියෙනවා ලකයා. ඕන එකකින් අහන්න. කමෙන්ට් එකක් දාන්න. එහෙම නැත්නම් මම කියන්නම් ඔයාගේ ප්‍රශ්නෙට උත්තරේ. එහෙනම් හැමෝටම සුබ දවසක්. තව අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. subscribe කරලා නැත්නම් set වෙන්න මේ වගේ දේවල් දැනගන්න ලකයා YouTube channel එක. හැමෝටම බුදු සරණයි.